ඕකේ මචං, අද ප්ලේ කරන්න යන්නේ බ්ලූ නින්ජා දෙවැනි එපිසෝඩ් එක. මම ඉතින් පළවෙනි එක දාන්න නැතුව තමයි මේක දාන්නේ හිතන් හිටියේ. මචං අපි ස්කින් වගයක් බලමු. කොහොමද බං ස්කින් බලන්න? ආ මේ තියෙන්නේ. ඕකේ මචං, සුපිරි සෙට් එකක් ඉන්නවා බං. මට ගන්න නම් සල්ලි නෑ මචං. මං ගාව දැන් තියෙන්නේ 1000. අඩෝ මොකාද බං සල්ලි වියදම් කරේ? මං නම් ගැම්මට මෙන්න මේ රතු පාට එක තමයි. එහෙනම් ඔලු වැඩි කතා නැතුව අපි ගේම් එක ප්ලේ කරලා බලමු. මචං සවුන්ඩ් වල 1,000 years later. මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දි. අඩෝ ඊතලයක්. ඔව් මචං, මං ඉතින් දෙවෙනි එපිසෝඩ් එකනේ ප්ලේ කරන්නේ. ඒකෙත් ෆයිට් එකක් තමා තියෙන්නේ. ඔන්න එහෙනම් කොල්ලෝ වැඩි කතා නැතුව යමු. අදත් ගහනවා මචං ඈ. දැක්කනේ මචං කලින් හිටියේ යෝධයෙක්. ඔයා මගේ පළවෙනි එපිසෝඩ් එක බැලුවේ නැත්තම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙන ලින්ක් ගිහිලා බලන්න. බලපන් ඈ. ලයික් එකකුත් දාපන් ඈ. මේ දවස්වල ගයිස් ලයික් අඩුයි මට. මචං අනම්මනම් සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඉතින් ලයික් එකක් දාපන් ඉතින් ඈ. ආ මේ තියෙන්නේ මචං තැන පොලිස් ස්ටේෂන් එකට තමයි මචං යන්නේ. හෙලෝ පොලිස් කාරයෝ මං එනෝ. අඩෝ මචං මෙයාට තියනලු වැඩක්. ඒ හින්දා එයාට යන්න වෙලා ඉවිල් අඩෝ අඩෝ මචං උගේ නම with evil essence මොකක්ද එකක්. ඌව නවත්තන්නලු අපිට ගිහලා. එහෙනම් කොල්ලෝ ඊසි තමා ඉතින් මචං. යන්නම්කෝ මචං මේවා මොන හාල් පාරුවද බං මට. දැක්කම මචං ඉතින් හැබැයි මරණ දෙයක් කෑව අරකේ. එයාව ගණන් ගන්න එපා ඉතින්. දන්නවනේ මචං. යමන් මචං. අර අර කෝ බං ඒක? ඕ පහළ තියෙන්නේ පහළ. ඒ මඟුල් දැල් දාපන්. අර තියෙන මචං පොට් එක. බලමු මේ පාර මොකෙක් ඉඳීද කියලා. අම්මට සිරි. හෙලෝ මචං උඹ නම් මොන හාල් පාරුවේද බං මට. අම්මට සිරි. ඒ අයන් මෑන්. ඒ උඹ නම් මචං මොන හාල් පාරුවේද බං මට. ඒ වැදියා. ඒ පලය පලය. ගහපන් මචං කඩුවෙන් කඩුවෙන් ගහපන්. ඒ පිටිපස්සට පලයන්. ගහපන් ගහපන් ගහපන්. පිටිපස්සට වරෙන්. ගහපන් ගහපන් ගහපන්. මෙහෙට බලන්න පිටිපස්සට වරෙන්. නැත්තම් මචං කණ්ඩ ඉඩ තියෙනවා. මූ එනකන් ඉමු අපි. ගහපන් ඊ. ඕකේ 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 ඕකේ. ඒ පලයන් පලයන්. ගහපන් ගහපන් ගහපන්. පලයන් පලයන් පිටිපස්සට. තව පොඩ්ඩෙන් කනවා බං. කෑවා හැබැයි. ඒ පලයන් මූ ගහන්නේ නෑ බං. ගහපන් ගහපන් ගහපන්. ලේ අඩු වුණාට අවුලක් නෑ මචං. අඩෝ උඹ දැනගනින් I am gaming යක්ෂ කොල්ල දැනගනින් ඈ. යක්ෂයාට පුළුවන් ද බං තවත් යක්ෂයෙක්ත් එක්ක හැප්පෙන්න පුළුවන් යකෝ. ඊසි මචං. දැක්කනේ මචං ඉතින් ඊසි තමා. එහෙනම් කොල්ලෝ අපි නිදාගෙනම වැඩ ඉවර කරමු. එහෙනම් යමන් මචං ගෙදර. එහෙනම් කොල්ලෝ අපි ගෙදර යමු. ගෙදර ගිහලා නිදාගෙන අපි වැඩේ ඉවර කරමු. අර වේ මං මෙහෙ ගෙදර තියෙන්නේ. මේකද බං? ආ ඔව් මේ තියෙන්නේ. එහෙනම් කොල්ලෝ අපි යමු ගැම්මෙන්. නිදාගෙනම වැඩේ ඉවර කරමු. යමන් මචං කොහමද? ඔයාලට මචං පළවෙනි ගේම් එකේ මතක ඇති කම්පියුටරේ තිබ්බා. කම්පියුටර් නෙමෙයි මචං ලැප්ටොප් එක.. ඕකේ මචං වැඩේ කුඩ. ඕකේ. එහෙනම් කොල්ලෝ අදට වැඩේ ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි.